ඔන්න අද රිවිව් එකට අරන් ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ මිනි බ්ලූටූත් ස්පීකර් දෙක. ඉතින් මේ ස්පීකර්ස් දෙක බිග් සවුන්ඩ් බ්‍රෑන්ඩ් එකේ GTS ෆැමිලි එකේ ස්පීකර්ස් දෙකක්. එහෙනම් ඉතින් වැඩි කතා වලට නොයා අපි බලමු මගේ මේ වම් අතේ තියෙන ස්පීකර් එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේ ස්පීකර් එකේ බොක්ස් එක වටේට මේ ස්පීකර් එකේ ෆොටෝස් කිහිපයක් පේනවා. ඒ වගේම තමයි මෙයාලගේ මේ බොක්ස් එකේ උඩ කොටසේ මෙයාලගේ බ්‍රෑන්ඩ් නේම් එක සඳහන් වෙනවා. අන්න ඉතින් මුලින්ම තියෙනවා අපේ ස්පීකර් එකට හම්බෙන charging cable එක. ඉතින් අපි එළියට අරගෙන බලමු අපේ ස්පීකර් එක. මේකේ ඉස්සරහ පැත්තේ තියෙන ප්ලාස්ටික් ග්ලාස් එකක් වගේ එකක්. ඉතින් කොලේ අයින් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මේක ගොඩක් ලස්සන කියුට් ස්පීකර් එකක්. ඉතින් මේ ස්පීකර් එකේ මාර ෆිනිෂින් එකක් තියෙනවා. ඒ වගේම තමයි මේකේ හැන්ඩල් එකක් එනවා. ඔයාලට ඕන තැනක පහසුවෙන් අරගෙන යන්න පුළුවන්. ඕන වෙලාවක අකුලේ තියන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මේකට පෙන් එකක් චිප් එකක් යූස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි Wi-Fi හරහා ඔයාලට මේක ලැප් එකට කනෙක්ට් කරන්නත් පුළුවන්. Bluetooth කනෙක්ට් කරන්නත් පුළුවන්. ඉතින් මේකේ මේ පැත්තෙන් තියෙන්නේ ස්ටොප් බටන් එක තියෙනවා, මවුට් මාරු කරන බටන් එක තියෙනවා, සවුන්ඩ් අඩු වැඩි කරන බටන් එක තියෙනවා. ඉතින් අපි බලමු මේ ස්පීකර් එක ඔන් කරලා. ඔන්න ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මේකේ RGB ලයිට් සිස්ටම් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපේ අනිත් ස්පීකර් එක. මේකේ බ්‍රෑන්ඩ් එක බිග් සවුන්ඩ් එකම තමයි. ඉතින් මේකේ බොක්ස් එක ගැන ගත්තොත් මේක වටේත් ඒ ස්පීකර් එකේ ෆොටෝ කීපයක් තියෙනවා. ඉතින් අපි බලමු මේ බොක්ස් එක ඕපන් කරලා අපේ ස්පීකර් එක කොයි වගේද කියලා. ඉතින් මුලින්ම තියෙනවා මේකේ charging cable එක. ඒකත් කලින් එකේ වගේ මයික්‍රෝ පින් charging cable එකක්. අපි බලමු අපේ Bluetooth ස්පීකර් එක. මේ ස්පීකර් එකෙත් කලින් ස්පීකර් එකේ වගේම ප්ලාස්ටික් ග්ලාස් එකක් තියෙනවා. ඉතින් කොලේ අයින් කරගෙන බලමු. ඒක මං හිතුවට වඩා ඒකත් ගොඩක් ලස්සන ස්පීකර් එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ උඩ කොටසේ බටන් පේලිය ඔයාලට ඔරෙන්ජ් කලර් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පෙන්නන්නේ මේකේ charging pin එක on off කරන බටන් එක. ඒ වගේම මේකටත් ඔයාලට chip එකයි pen එකයි දෙකම use කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මේක ඔයාලට අරන් යන පහසු විදිහට පොඩි belt එකක් ඇවිල්ලා තිනවා. ඉතින් මේ තියෙන්නේ මේකේ මෝඩ් මාරු කරන බටන්, sound අඩු වැඩි කරන බටන් එක, stop කරන බටන් එක. ඉතින් ඔයාලට මේක ඔයාගේ මොබයිල් ෆෝන් එකට Bluetooth හරහා කනෙක්ට් කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි Wi-Fi හරහා ඔයාගේ ලැප් එකටයි PC එකටයි දෙකටම කනෙක්ට් කරන්න පුළුවන්. ඉතින් මන් ළඟ තියෙනවා chip එකක්. අපි ඒක දාගෙන බලමු මේ ස්පීකර් එකේ sound කොහොමද කියලා. ඉතින් අනිවාර්යෙන් කියන්න ඕන ඔයා මේකේ sound quality එක check කරද්දී අනිවාර්යයෙන්ම hand free එකක් හරි headset එකක් හරි use කරන්න. ඒකට හේතුව තමයි ඔයාගේ ෆෝන් එකේ තියෙන normal ස්පීකර් එකෙන් ඔයාට මේකේ ඔරිජිනල් සවුන්ඩ් එක බලා ගන්න බැහැ. මේ පෙන්නනවා වගේ මේ ස්පීකර් එකේ ලයිට් මෝඩ් 6ක් තියෙනවා. මේ ලයිට් මෝඩ් 6ම ඔයාට මෙනුවලි කන්ට්‍රෝල් කරගන්න පුළුවන් බටන් එකක් තියෙනවා. ඉතින් අපි බලමු මේ ස්පීකර් එකේ RGB ලයිට් සිස්ටම් එක කළුවරේ වැඩ කරන්නේ කොහොමද කියලා.
ඔයාලා දැක්කේ මේ ස්පීකර්ස් වල RGB light system එක කළුවරේ වැඩ කරන විදිහ. ඉතින් මේ ස්පීකර්ස් ඕන අය ඉන්නවනම් අපේ ඩිස්ප්ලේ එකේ පෙනෙන WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දැම්මොත් ඔයාට ස්පීකර් එකක් ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.